ශිල්පිනි අලුත් මාලිගාවට අලුත් ටයිල් එකක් අල්ලන්න ඕනේ මතකනේ ගිය පාර අර චීන රජපෞල ඇසරෙන මේ මාබලැල්ලුවේ නැත්ත පිටියට තියලා ටයිල් කරනවා මේ වගේ ටයිල්ස් වලට ඉහළ බන්ධන ශක්තියක් ඕනේ ඒකටම වැඩි දියුණු කළ හයි පර්ෆෝමන්ස් නිෂ්පාදනය තමයි ටෝකියෝ සුපර්බ. බාත්รูම් එකට කුස්සියට එලි මහනට ඕනේ නම් ටයිල් පිට ටයිල් උනත් අලවන්න පුළුවන්. බන්ධනේ මම පෙන්වන්නම්කෝ. ටෝකියෝ සුපර්බ බලකතු බන්ධනයක්. බයිස්කෝප් කතා. අද බයිස්කෝප් කතාව රෑණි ගිරව් චිත්‍රපටිය ගැන. රෑණිගිරව චිත්‍රපටිය සත්‍ය කතාවක් ඇසුරින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. චිත්‍රපටිය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ ඉතාම සාර්ථක චිත්‍රකතා රචකයෙකු සහ චිත්‍රකතා ශිල්පියෙකු වන ධර්මශ්‍රී කල්දේරම. අයියලා සහ අක්කලා නංගි මල්ලි එක් වෙලා කියන්න මේ පොඩි කතාව එන්නකෝ මෙහි රොක් වෙලා එන්නකෝ මෙහි රොක් වෙලා. අද බයිස්කෝප් කතාව ඔබ වෙත ගෙනෙන්නේ ටෝකියෝ සිමෙන් සාදර අනුග්‍රහය. ටෝකියෝ සුපර්බොට් බලකතු බන්ධනයක්. චිත්‍රකතා රචකයෙකු ලෙස ශ්‍රී ලංකාවේ ඉමහත් ජනාදරයට පත්වෙච්ච මහත්මයෙක් තමයි ධර්මශ්‍රී කල්දේර කියන්නේ. කාටත් මතක ඇති බිලි පූජාව ලන්දේසි යටන වැනි චිත්‍රකතා 1970 දශකයේ නිර්මාණය කරලා ඉමහත් ජනාදරයේ දිනෝ චිත්‍ර ශිල්පියෙක් තමයි ධර්මශ්‍රී කල්දේර. අදින් පස්සේ මං හොඳ මිනිහෙක් වෙන්නයි කියලා හිතාගෙන ওই මල පූජා කරහන් ධර්මශ්‍රී කල්දේර මහත්මයා චිත්‍රකතා රචකයෙක් වගේම ජනප්‍රිය චිත්‍රපට අධ්‍යක්ෂකවරයෙක්. ඔහු 1960 දශකයේ චිත්‍රපට තුනක් නිර්මාණය කරා, අධ්‍යක්ෂණය කරා. ඒ චිත්‍රපට තමයි සීතල වතුර, රෑන ගිරව්, මී මැස්සෝ කියන චිත්‍රපට. ඉතින් මේ චිත්‍රපට තුනම ඉතාම ජනප්‍රිය වුණා. මොනවද අරුදුරන්නේ? මේක පස්සේ රක්ෂා දියන්නේ නැදේ කියන්නේ හේනක් කොටන්න ඕනේ කියන්නේ. ධර්මශ්‍රී කල්දේර මහත්මයා සිනමාවට පිවිසුනේ දෙයියන්නේ රටේ කියන චිත්‍රපටයේ අතිරේක දෙබස් ලියලා බබානිස් ගුරාගේ චරිතය දෙහි නිරූපණය කරමින් තමයි ධර්මශ්‍රී කල්දේර සිනමාවට අවතීර්ණය වුණේ. ඉතින් ඕකේ නිර්මාණ කරු මේ චිත්‍රපටි තුන, ඒ කියන්නේ මී මැස්සෝ, රෑන ගිරව්, සීතල වතුර කියන චිත්‍රපටි තුනේම පොඩි විශේෂත්වයක් තියෙනවා. ඒ විශේෂත්වය තමයි මේ චිත්‍රපටි තුනේම ප්‍රධාන චරිත නිරූපණය කරේ සිනමා සක්විති ගාමිණී ෆොන්සේකා. ඊට අමතරව මේ චිත්‍රපටි තුනේම සංගීත අධ්‍යක්ෂණය කරේ ප්‍රේමසිරි කේමදාස සූරි. ඊට අමතරව මේ චිත්‍රපටි තුනේම කැමරා අධ්‍යක්ෂණය කරේ WAB ද සිල්වා මහත්මයා. නේ ඔබට මම එකක් කියන්න. පාර ළඟ වුණ පළියට මෙහෙන් ගමන් බෑ. තේරුණාද? මොකෝ මස්සිනා එහෙම කතා කරන්නේ අඳුරන්නේ නැති මිනිස්සුන්ට වගේ. මස්සිනා? මේ දිසා. ඔය ඕන්නේ නැති නෑකම් වලට මම කැමති නෑ. මොකෝ උඹලා අපෙන් නැගගනු දෙන කල්ලා තියනේ. ඔව් ඉතින් ඒකත් ඔන්නම් ටික දවසකින් කරගන්න බැරිය. මොනව? ඔන්න කතාල්ල දාන දිසායි. මානාන නම් කියන ගමේ ගැමි තරුණයෙක් ඒ තරුණියකට පෙම් බැඳලා ඒ තරුණියගේ ඒ සම්බන්ධයට ගෙදරයි විරුද්ධ වුණාම මේ තරුණියගේ අයියට වෙඩි තියලා ඒ තරුණියත් අරගෙන කැලෑ වදින සිද්ධිය තමයි මේ චිත්‍රපටියේ මූලික තේමාව විදිහට අරන් තියෙන්නේ. ඒ ඇත්ත කතාව හැටියට නම් ඒ කැලේට ගිය දෙන්න ගැන කිසිම තොරතුරක් ලැබිලා නැහැ. ඔවුන් හිතලා තියෙන්නේ ඒ දෙන්න කැලේ මොකක් හරි සිද්ධියක් වෙලා මිය යන්න ඇති කියලා තමයි සත්‍ය කතාවේ තියෙන්නේ. ඉතින් ඒ කතාවට තවත් අතුරු කතා ගොඩක් එකතු කරලා තමයි
लसन दिबस रचना कल तीरनाटक लीला धर्मश्री कलदेरा मे चित्रपटे निर्माण कले प्रयाणिकराव चित्रपटे प्रधान निलीचरते निरूपणे करे अपडेटबू दक्षम निलियाक्वन विजित मल्लिका इतने विजित मल्लिका महात्म्य गदवसक यागे मतक आवर्जने अतीत मतक आवर्जने सरसव पुअपतकट लीलतिबीच लिपिय कि मंग यम किसी दिया चित्रपटी उपड़गत्त मुकद मे चित्रपटी संबंध बहु दिन मेवन जीवित अत्र ने ई थिंक एक लाइव जीवमान मट बायोस्कोप कथागान विधिया ज्ञा इध यम्यं तंगल बीच रसम सूत अरगन तमें पेरन चित्रपटी मैं बायोस्कोप कथा वो बट इधर बात कर चित्रपटे विजित मल्लिकाट पेमकराने दिशा नमति हेडिदड़ी तरुणिया मे तरुणिया की चरते निरूपणे करें अभी सिनेमा साक्ति गामिनी फोन्सेका इतने चित्रपट इक दर्शन आगतीनो मे दर्शन गुड़क रूपगत कलती है तीस महारामे सह वीरवलिक प्रदेश महागण कैलावक इति मेम इक दर्शन आगतीनो गामिनी फोन्सेका विजित मल्लिका बलात्कार उसवागन कैलेटी अन दर्शन इतनी दंड उसोगिनी अनकोट गामिनी विजित मल्लिका उसोगिनी अनवाणी यानकोट चित्रपटी रूपगत करण रूपगत करण अतर दूर यानकोट मे आील विजित मल्लिका अट महता विजित मल्लिका उसोगिनी अनकोट की तीनों ऐ विजित उब मे मुनवा कल बंग मेचर महत्व उबकि मार बराने बीन गील गामिनी किय किये अनगमु उसोगिन गीन इत विजित मल्लिका ये सिद्ध्य सरसव पुअपत्र प्रकाश कल तीन දැන් කොළඹින් ගෙන ආන එකක් තමුන්නාන්සලාට දකින්න ලැබෙනවා ඒත් රූපගත කිරීම රෑණිගිරෝ චිත්‍රපටිය රූපගත කිරීම කරන කාලේ කිසියම් මානසික පීඩාවකින් තමයි විජිත මල්ලිකා ඉඳලා තියෙන්නේ ඒකත් දරාගෙන තමයි එයා මේ චිත්‍රපටිය රූපගත කිරීම කරලා තියෙන්නේ නමුත් ඒ මානසික පීඩනයක්වත් පසුතැවීමක්වත් චිත්‍රපටිය බලනකොට අපිට පේන්නේ අය ඉතා පුරුවට චිත්‍රපටියේ චරිතය චිත්‍රපටියේ චරිතය නිරූපණය කරලා තියෙනවා ඉතින් විජිත මල්ලිකා කියන දක්ෂ නිලිය අවුරුදු 59ක් ආයු වළඳලා 1992 ඔක්තෝබර් 10 වෙනිදා අපෙන් සමුගත්තා. ඉතින් මම කලින් කිව්වනේ මේ චිත්‍රපටියේ දර්ශන රාශියක් රූපගත කරලා තියෙන්නේ මහා ඝන කැලෑවක් මැද්ද කියලා. ඉතින් සමහර තොරතුරුයි යම් යම් ලිපි මගින් ගාමිණී වේරගම මහත්මයාගෙන් සරසවේ පත්‍රෙන් උපුටාගෙන තමයි මේ බයිස්කෝප් කතාව ගල්පගත්තේ. ඉතින් මේ සමහර ලිපි වල තියෙනවා නිෂ්පාදක කණ්ඩායම ඉතාම අශීර්වාදවන් වලට මුහුණ දුන්නලු මේ කැලේ මැද්දේ රූපගත කිරීම කරන්න යනකොට. අනතුරු වලට පාව මුහුණ දීලා තියෙනවා මේ චිත්‍රපටියේ රූපගත කිරීම කරනකොට. चित्रपटी प्रधान दुष्ट नलुतम अपटी दक्ष नलुक एच डी कुलतुंग यातम यार विजित मल्लिका गे अये चरते निरूपणे गामिनी फोन्सेका सह एच डी कुलतुंग हेटे दशक हेत्ते दशक हेपिन दिनेमाइ विचारको बहु विचार पवसल तीन मुखद गामिनी की प्रधान दृष्टि अट अरगन तीन एच डी कुलतुंग
दर्शन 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 गामिनी मगे सिनेमा जीवित मटल हम दारुण प्रतिवादी श्री कुलतुंग विवेचन गामिनी फोंसेका इताम लिंग तो कीलती श्री कुरुदुंग होगी हुद मिथुरे नमूत ओहट हेपिन लभच दरुण प्रतिवाद श्री कुरुदुंग तमाय कीला गामिनी कि समहार लिपि वाले दिर्पात कलती अंतिम मल जाट मिनियत करगा तन कुे एक विवेचने कील तीन एन हेपिने हेने गिडी का हेपिनो अगे कील संहार विचार वो लील तीन मंकी वोल तीन बेकल्पना एक वर्तकांड उदाहरण चित्रपटो चांडिया सूर चौर्य आत्म पूजा रत्तरंग अम्मकीन चित्रपट श्री कुरुदुंग गामी फोंसेका अत्र द्वंद सटन राशिया कतिला चित्रपटीट इतम दक्ष नलुनी कला धर्मश्री कलधीर योदागन तीन गामिनी फोंसेका विजित मल्लिका शांति लेखा एच डी कुलतुंग पीदास गुणशेखर ह्यूगो प्रणांद डी आर नानाकार दिनवक हामिनेवेनी प्रवीण जनकांत नलुनी राशिया चित्रपटीट योदागन चित्रपटी संगीत अध्यक्ष ने कर प्रेमसिरि केमदास सूरीन सियलुम गीत स्वतंत्र गीत मे गीत प्रबंधे कला करुणारत्न अभेशेखर धर्मसिरि गमगे जोजलेश्री रणसिंह सह बिंगिरी सेनरा तिजुकुमार दक्ष प्रबंध शिल्पी सिंह मे चित्रपटी गीत प्रबंधे कला जो राना बाल्टी का डिगेट दाल गान अतुरा चित्रपटी सीलुम गीत पटिगतगल तीन दलगुम सरसा चित्रगारे तुल गीत हताक मे चित्रपटी अतुलतुला तीन चित्रपटी गीत गायना कला धर्मदास वाल्पोल मिल्टन पेरेरा फ्रेडी सिल्वा डब्ल्यू डी अमरदेव नंदा मालनी लता वाल्पोल नारद दिशाशेखर एम एस प्रणांदु अनी प्रवीण गायन शिल्पी राशिया मे चित्रपटी गीत गायन काटर मत के रैन गिरा जोडुआई हादवेला आदर अयिलसा अक्कला नंगी मल्ली एक्कला किन विरुदु गीत रोन एम एस प्रणांदु महात्म्या गायनाकरण रोन रस बेरन मल्किमी किन गीत अदट अभी अतर इतम जनप्रिय प्रकाशकरा चित्रपटी गीता मे चित्रपटी इतम जनप्रिय ना किला इधर नमसी हेटाट वर्षे पश्चिनी सरसवी सिनेमा सम्मान
මේ සිනමා සම්මාන උළෙලට වසරේ හොඳම චිත්‍රපට හතරට රෑන් ගිරෝ චිත්‍රපටිය තේරුණා. ඊට අමතරව මේ චිත්‍රපටයේ විශේෂයක් තියෙනවා. මේ චිත්‍රපටයේ ප්‍රචාරක පටය එහෙම නැත්නම් ට්‍රේලර් එක සකස් කරලා තියෙන කාටුන් ක්‍රමයට කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. මොකෝ හම්දුනේ මම හැටගෙන මොකද්ද මං කරපු වැරද්ද? මම මිනි මෙරුවද? හොරකම් කළා. සපුමල් කුමරිය වාගේ සැරසි කොයිවද සුමනු මුදියේ ලාලිත ගමනට මිහිලිය නෙලවේ දහසක් සිතුවිලි සිත කරඳේ. අද බයිස්කෝප් කතා ඔබ වෙත ගෙන ආවේ ටෝකියෝ සිමෙන් සාදන අනුග්‍රහ. මල් පෙති පරදන තොල් පෙති අතරින් මතුවන සිනහව රටක් වටි නෙතඟ කුණින් මා දිහා බලන විට දිස්වේ ආදර හිතක හැටි. තව ලස්සන රසබර බයිස්කෝප් කතාවකින් මම ළඟදි ඔබ හමුට වෙනවා. ඊට අමතරව ඔබට ඉදිරිපත් කරන බයිස්කෝප් කතා රහසක් මම සකස් කරලා තිනවා. ඒ අතර සැඩසුලන් චිත්‍රපටයේ රජදරුවෝ, කඩවුණු පොරොන්දුව, සුසි, මහගෙදර වැනි චිත්‍රපට වල බයිස්කෝප් කතාවලින් මම ඔබ හමුවට ළඟදී මෙනවා. ඉතින් අපිත් සමග දිගටම රැඳී සිටින්න, අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් පහතින් දක්වන්න. මම ඔබට කතා කරපු ජයරත්න ගලගෙන බොහොම ස්තුතියි. අලුත් මාලිගාවට අලුත් ටයිල් එකක් අල්ලන්න ඕනේ. මතකනේ ගිය පාර? අර චීන රජ පවුල ඇසරෙන මේ මාබල් ඇල්ලුවේ නැත්තම් පිටියට තියලා ටයිල් කරනවා. මේ වගේ ටයිල්ස් වලට ඉහළ බන්ධන ශක්තියක් ඕනේ. ඒකටම වැඩි දියුණු කළ හයි පර්ෆෝමන්ස් නිෂ්පාදනය තමයි ටෝකියෝ සුපර්බෝන්. බාත්รูම් එකට කුස්සියට එලිමහනට ඕනේ නම් ටයිල් පිට ටයිල් උනත් අලවන්න පුළුවන්. බන්ධනේ මම පෙන්වන්නම්කෝ. ටෝකියෝ සුපර්බෝන්. බලකතු බන්ධනයක්.